තුවක්කු දෑහේන කියන නම. තුවක්කු දෑහේන. එතකොට මේක ලෝකේ මොකක් හරි කන්ට්‍රෝල් එකක් යනවා නම් කන්ට්‍රෝල් පාර්ට් එකක් එන්න නම් මේ ලෝකේ පැවැත්මක් පවතින්න නම් මැනේජ්මන්ට් එක ඕනේ. සහ සාම්ප්‍රදායික රාමුවෙන් පිටත පොඩ්ඩක් අපි තියෙන මේ අත්දැකීම් එක්ස්පීරියන්ස් දේවල් ටිකක් එක එකතු කරලා මේක කෙනෙකුට හිතාගෙන ඉඳි අපිට පොඩක් එන්න පුළුවන් ඔළුවට. ඒක අමතරව දැන් ඇඩ්වාන්ස් ලෙවල් එකෙන් කොමර්ස් කරපු අයට මේක බලන්න නිසා මම හිතන්නේ කොමර්ස් නොලෙජ් එක ඇති දෙයක් පටන් ගන්න. අපේ හදන ප්‍රොඩක්ට් නියුට්‍රිෂන් ලෙවල් එකෙන් ගොඩක් අප් කරන්න සහ පාරවගත් ගන්න පුළුවන් මිලකට ඒක දෙන්න. අර කෘත්‍රිම වර්ණක රසකාරක හදාගෙන ඉඳලා කිසිම දෙයක් නැතුව නැචරල් තමයි මේ හැමදේම. ෂුවර්ද? මොකද ඔය රිපෝට් වලින් අපි සර්ටිෆයි කරලා තියෙනවා. ආතර් වීඩියෝස් ගෙන් පස්සේ ලංකාවේ කොස් වලින් ගේමක් ගහපු කෘෂි නිෂ්පාදන වලින් ලංකාවේ අංක 1 ව්‍යවසායකයා දැන් මං ළඟ ඉන්නවා. කවුද? දුලංචන පිතාලගේ. දුලංචන කියන්නේ අපේ කැම්පස් එකේ මම වගේම කැම්පස් කොල්ලෙක්. දුලංචනේ හින්දා අපි අපේ භාෂාවට යනවා. මුලින්ම උඹ කවුද කියලා කියහමකෝ. දැනට මම ජෙක්ෆුඩ් සිලෝඩ් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ කරුණාකරන අධ්‍යක්ෂකවරයා. හරි. ජෙක්ෆුඩ් සිලෝඩ් ආයතනයේ කළමනාකරන අධ්‍යක්ෂකවරයා මීට කලින් කවුද? මීට කලින් ගත්තොත් මීට කලින් කියන්නේ වර්තමානයේත් මම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්, ඒ වගේම දේශකයෙක්, ඒ වගේම කළමනාකරුවෙක් සහ ව්‍යවසායකයෙක්, නවෝත්පාදකයෙක් ඔය ඉතින් ගත්තාම විවිධ ශේෂ්ත්‍රයන් කරලා තියෙනවා. මාස්ටර්ස් මම දැන් ෆයිනල් රිසර්ච් වල ඉන්නේ. ව්‍යවසායකත්වය පිළිබඳ පශ්චාත් උපාධිය ජයවර්ධන විශ්වවිද්‍යාලයේ මම හදාරනවා. ඊට අමතරව මම ආහාර විද්‍යාව සම්බන්ධයෙන් කොළඹ විශ්වවිද්‍යාලයේ හදාරනවා. ඊට අමතරව ඊට වැඩිදුර අධ්‍යාපනය ගැන මේ දවස්වල අධ්‍යාපනික කටයුතු පැත්තෙන් බලනවා. ඒ වගේම ව්‍යාපාරික කටයුතු ගත්තොත් මම හිතන්නේ අපේ ව්‍යාපාරයට අමතරව අපි ග්‍රාමීය මට්ටමින් ග්‍රාමීය සංවර්ධන වැඩ කටයුතු රාශියක් දැන් කරගෙන යනවා. ඊට අමතරව ගත්තොත් ඉතින් ඊට කලින් විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්, ඊටත් කලින් සාමාන්‍ය උසස් පෙළ ශිෂ්‍යයෙක්, ඊට කලින් පාසල් ශිෂ්‍යයෙක්. දුලංචන මේකයි ප්‍රශ්නේ. දැන් උඹයි මමයි දෙන්නම ගමේනේ. එතකොට අපි දෙන්න වගේම ගමේ ඉන්න තව කොල්ලෝ ටිකක් කෙල්ලෝ ටිකක් ඉන්නවා. හරිද? මුන් හිතන් ඉන්නේ මේ මුන්ට ජීවිතේ දිනන්න බෑ කියලා. දැන් මම ක්ලාස් එකේ හැමදාම කියන වචනයක් තමයි මංගාවට එනවුන් කවදාවත් ජීවිතේ පරදින්න බෑ. උන්ට දිනන්න විතරයි පුළුවන්. ඒක කැම්පස් ගිහිල්ලාද, කැම්පස් ගිහිල්ලා නෙමෙයිද, බිස්නස් එකකින්ද, රට ගිහිල්ලාද. මොකක් හරි ක්‍රමයකින් උන් ජීවිතේ දිනන්න ඕන. ඔක තමයි වචනේ. හරි. එතකොට ගොඩාක් අය හිතන් ඉන්නවා උන් ගාව සම්පත් නැහැ, අපි ගමේ ඉන්නේ, අපිට මේක කරන්න බෑ කියලා. දැන් ඒක බොරුවක් කියලා මම හිතන්නේ ඔයාට ඔප්පු කරන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම ඔයාගේ චූටි කාලේට යන්න. මගයි දැන් මේ ගම ගත්තාම පේනවා මේක ගාල්ල දිස්ත්‍රික්කයේ අතිශය දුෂ්කර ගම්මානයක්. මේක ගාල්ල දිස්ත්‍රික්කයේ තුවක්කු දෑහේන කියන ගම. ඒ කියන්නේ කොහෙද? තුවක්කු දෑහේන කියන නම. තුවක්කු දෑහේන. එතකොට මේක නම වගේම අයියලා දකින්න ඇති මේක රෙද්දි තියෙන දුෂ්කරතාවය මේ ගමේ. ඒ අවම සම්පත් යටතේ අවම යටතල පාසන යටතේ තමයි තවමත් තියෙන්නේ. දැන් අපි මේක සම්පූර්ණයෙන්ම ටිකක් වෙනස් කරගෙන යනවා. හැබැයි මේ ඊට අවුරුදු 7කට කලින් තමයි මේ ව්‍යාපාරය මේක පටන් ගන්නෙ. එතකොට ඒ වෙනකොට තිබුණු තත්ත්වය මේ මාර්ග පද්ධතියක්වත් නැහැ. හරියට මම හිතන්නේ කිසිම කෙනෙක් මේ ගමේ නමවත් ලොකුවට දන්නේ නැහැ. මේක බොහොම මම අද තමයි දැනෙන්නේ. ඒතර වනාන්තර අතින් ගත්තහම බොහොම සක්‍රීය ප්‍රදේශයක්. හැබැයි ආර්ථික අතින් ගත්තොත් ස්වභාව සෞන්දර්යයෙන් අපි පොහොසත්, නමුත් ආර්ථික අතින් ගත්තොත් ඉතාමත් දුෂ්කරයි. ඒ වගේම අධ්‍යාපන මට්ටම් ගත්තත් මම හිතන්නේ ග්‍රාමීය මට්ටමින් අපේ ගොඩක් අයට ලොකු අධ්‍යාපන මට්ටමක් හිමි නැහැ. ඒක නිසා ලොකු දැනුමක් අත්දැකීමක් මම හිතන්නේ අධ්‍යාපන මට්ටමින් අපිට අපේ ගමේ වැසියන්ට ලොකුවට ගන්න නොහැකියාවක් හම්බුණා. මොකද තිබුණු සමාජීය ආර්ථික තත්ත්වය. ඒ කියන්නේ දුරංජන ඔයාට ඔයාගේ පරිසරය තුලින් මෙහෙම දෙයක් තුලින් හම්බුන්නේ නැහැ. කීයටවත් නැහැ. මොකද පරිසරය තුලින් මේ ව්‍යාපාරයේ මූල බීජය ආවා. මේක මුල් කාලේ ඔස් කියන කතන්දරය. ඔස් කියන කතන්දරය ආවා. සහ පරිසරයේ මේ තිබුණු ස්වභාව සෞන්දර්යයට මම සෑහෙන ඇලුම් කරා. ඒකයි මම ගමට එන්න හේතුව. ගොඩක්ම ඒ කියන්නේ මේ පොඩි කාලේදී මම මේ පාරවල් වල මේ චූටි පාරවල් වල එහා මෙහා යද්දි මේ
පාරට දැන් අයියලා තියෙනකොටත් දැක්කා මේ පාරට කොස් වැටුනහම පාරෙන් එකයි කොස් කෙලියේ. එතකොට ඒ තරම් පොඩි මේ පාරවල්. අපි පයින් යන්නේ කිලෝමීටර් 5ක් විතර අපි පයින් යන්න ඕනේ. මෙතනින්ද පාරට ඒ දකින්න තියෙද්දි. එතකොට මේ එන පාරවල් කාපට් පාරක් එනකොට අහුවෙන ඒකවත් තිබුණේ නැහැ කලින්. එතකොට කිලෝමීටර් 5ක් විතර අපි ගොඩක් පොල්ලෝ කෙල්ලෝ ටික අපි ඔක්කොම පයින් යන්නේ. එතකොට ඒකෙදි දැක්ක කට්ටක් තමයි මේ කොස් කියන දේ. මොකද මේක උඩින් ගියාම දකින්න සෑහෙන ගඳයි. ඒ වගේ මේක උඩින් ගියාම ලිස්සරා. ඊට පස්සේ මේ ගොඩක් වෙලාවට කණ්ඩි තියෙන දෙපැත්තේ. අපේ වයියාගේ කණ්ඩි පොඩි කණ්ඩි තියෙන්නේ නැත්නම් අනිත් පැත්ත ප්‍රපාතයක්. එතකොට ප්‍රපාතෙන් පණින්න බෑනේ කොස් පැටුනම පාරට අනිවාර්යෙන් අර පස් ගොඩ උඩින් ගොඩ වෙලා තමයි යන්නේ. උඩට ගිහිල්ලා තමයි යන්නේ සෑහෙන්න කට්ටක්. එතකොට කට්ට. එතකොට ඉස්කෝලේ යද්දිත් අපි ගොඩක් වෙලාවට උදේ 5ට දවසට උදේ 8ට පටන් ගත්ත ඉස්කෝලේ මතකයි. එතකොට 5ට විතර අපි මෙහින් යනවා යන්න ඕනේ. ඊට පස්සේ හවස එද්දි කොහොමවත් 6-7 වෙනවා. ඒතර වාගේ පළවෙනි ඉස්කෝලේ මම ඉහළගොඩ සුමංගල ආදර්ශ විද්‍යාලයේ මේ ගාල් කුරුදුවත් තියෙන්නේ හන්දියේ. සහ ඊට පස්සේ මම ගාල් රිච්මන්ඩ් විද්‍යාලයට ඇතුළත් වෙනවා. ඉතින් අර ඒ ගමේ ඉස්කෝලේට ගියෙත් රිච්මන්ඩ් එකට ගියෙත් දෙකම මේ කට්ට කාගෙන තමයි. උසස් පෙළ දැන් අපි සාමාන්‍යයෙන් දකින්නේ කොමර්ස් වලට මූල බීජයක් වෙච්ච කෙනෙක් තමයි සාමාන්‍ය ව්‍යාපාරයක් පටන් ගන්න. ඒතකොට උසස් පෙළට ගොඩ ආසාවෙන් හිටියා කොමර්ස් කරන්න. නෑ මම ආසාව කියන්නේ මම කොමර්ස් ගණන් ගත්තේ නැති පොත්ගලේ ඇත්තටම කොමර්ස් කියන සබ්ජෙක්ට් එක මම O level වලටවත් බැලුවේ නෑ. මම ජියෝග්‍රැෆි කරේ. ඊට අමතරව මම ඇග්‍රිකල්චර් කරේ සහ මියුසික් කරේ. ඒතකොට උසස් පෙළ පටන් ගන්නේ උසස් පෙළ මම මැත්ස් සබ්ජෙක්ට් එක තමයි මුලින් කරේ. ඒ කියන්නේ පළවෙනි මාස දෙක විතර. ඊට පස්සේ බයොලොජි සබ්ජෙක්ට් එක කරා. ඒක යම් කාලයක්ම කරා. ඊට අමතරව මම බයොලොජි සබ්ජෙක්ට් එක මට මැත්ස් සබ්ජෙක්ට් එක මට පොඩක් අමාරුයි කියලා ඇත්තටම තේරුණා. සහ බයොලොජි සබ්ජෙක්ට් එක මම ආස කරා පොඩි කාලේ ඉඳලා. ඒක නිසා මම බයොලොජි කරේ. ඊට අමතරව මගේ සීයා අසනීප වෙලා මම ගියා හොස්පිටල් එකේ. මම හිතන්නේ මාසයක් විතර මම සීයාලට මට නවතින්න උනා. කරාපිටිය ශික්ෂණ රෝහලේ ඉඳන් දැන් මහ රෝහලේ. ඉතින් මේකෙදි මම දැක්කා වෛද්‍යවරු අපි වෙනුවෙන් කරන කැපකිරීම. එතකොට මේ කැපකිරීම මට හිතුණා මේ කැපකිරීම කරන්නේ අතරම මේ අසීමාන්තික කැපකිරීමක්. එතකොට මම අවුරුදු 2.5 3ක් විතර මම බයොලොජි කරලා ආයෙත් මම යුනිවර්සිටි ගිහලා අවුරුදු 5ක් විතර කරලා ආයෙත් හොස්පිටල් එකට ඇවිල්ලා තව අවුරුදු 10ක් විතර තවත් කට්ට කාලා කොහේ හරි දුරගත් වැඩ කරලා ඊට පස්සේ නැවතත් මේ වගේ කැපකිරීමක් කොහොමද මම කරන්න කියලා මට හිතුණා. එතකොට මට හිතුණා මේක ඇත්තට මම හොයන ජීවිතේ නෙවෙයි. ඒක නිසා මම මේකෙන් වහම අයින් වෙන්න ඕනේ කියලා මම බයොලොජි සබ්ජෙක්ට් එක කියන්නේ තුලන්ජන ඔයාට ඕනේ ඉක්මනින් දියුණු වෙන්නද? ඉක්මනින් දියුණු වෙන්න ඕන වුණා. සහ නමුත් මම හැබැයි මගේ එහෙම ඉලක්කයක් ලොකුවට තිබුණේ නැහැ. නමුත් මම කරපු දේ තමයි මම අර මියුසික් කරලා තිබුණ නිසා මම ආර්ට්ස් ඊට පස්සේ කොමර්ස් කියන දේ ආසම නැති නිසා මම ආර්ට්ස් වලට දැස්සා. ඒ කියන්නේ බයෝ කරලාද මෙතනට එන්නේ? බයෝ කළා නෙමෙයි මම කොමර්ස් කළා. එතකොට මම ඊට පස්සේ අන්තිම මාසෙට ගියේ අතරම කොමර්ස් සබ්ජෙක්ට් එක තෝරගත්තා. සෙකන්ඩ් ෂයි නෙමෙයි. නෑ සෙකන්ඩ් ෂයි නෙමෙයි ෆස්ට් ෂයි. එතකොට අන්තිම මාසෙට කොමර්ස් සබ්ජෙක්ට් එක තෝරගත්තා. ඒ කියන්නේ අන්තිම මොහොතේ කොමර්ස් සබ්ජෙක්ට් එක තෝරගත්තා. වෙන කරන්න දෙයක් නැති හින්දා අතරම. හැබැයි කොමර්ස් වලදී එද්දි මට දෙයක් තේරුණා. මම බැලුවා කරාපිටිය ශික්ෂණ රෝහල දිහා. ගොඩක් වෙලාවට ඒක වෛද්‍යවරු හිටියට ඒක මැනේජ් කරන්න මට කොමර්ස් ඕනේ කියන දේ මට හිතුණා. ඊට පස්සේ නවලෝක රෝහල දිහා මම නිකන් බැලුවාම ඒක ඇත්තටම මැනේජ් කරන්නේ වෙනම මැනේජ්මන්ට් එකක්. රුහුණු හොස්පිටල් එක මැනේජ් කරන්නේ වෙනම මැනේජ්මන්ට් එකක්. ඒක ඉන්නේ කොමර්ස් කරපො. ඒතර ડોක්ටර්ස්ලා පඩි දෙන්නේ කොමර්ස් කරපො. මට තේරුණා මේක තමයි සබ්ජෙක්ට් එක කියලා. ඒතර මේක ලෝකේ මොකක් හරි කන්ට්‍රෝල් එකක් යනවා නම් කන්ට්‍රෝල් පාර්ට් එකක් එන්න නම් මේ ලෝකේ පැවැත්මක් පවතින්න නම් මැනේජ්මන්ට් එක ඕනේ. ලෝකෙට මැනේජ්මන්ට් එක නැති වුණොත් ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා මට එකක් මම හිත හදාගන්න. අනිත් එක ඇත්ත කියලා පස්සේ තේරුණා මට. මම හිත හදාගන්න මොකද අනිත් සබ්ජෙක්ට් එක මට දැන් මම මේ කොමර්ස් කියන සබ්ජෙක්ට් එක ගණන් ගත්තේ නැති වෙන නිසා මට හිත හදාගන්න ඕන නම් මේ කොමර්ස් කියන දේ වැදගත්කම මට ගන්න. ඒකට ඇත්තට මේක වැදගත්කම මට තේරුණා මේක ගැන හොයද්දී. ඒතර දුලන්ජනවට තේරෙනවද? ඔයා කලින් හිතනවනේ මේ කොමර්ස් කියන එක ගණන් ගන්න නැහැනේ. ඒ ගණන් ගන්න නැති වෙන ප්‍රධාන හේතුව ආගම තොරතුරු නැතිකම. තොරතුරු දත්ත සහ තොරතුරු නැතිකම සහ ඒක විශ්ලේෂණය නොකරන මේ ප්‍රතිඵලයක්. නමුත් මම දැන් ඊට අමතරව මම ආගමික වැඩ කටයුතු ටිකක් බහැලා කරපු මනසේ. එතකොට අයියේ මම අසපුයි ගොඩක් අසපුවට සම්බන්ධයි. මම වෙන අසපුවට ගොඩක් සම්බන්ධයි. දැන්වත් මම නිතර යනවා. ඒතකොට ඕකේ මම ගොඩක් අයත් එක්ක මම මේ අපේ පොල් සෙට් එකක් හිටියේ. ඉතින් අපි සෙට් එකත් එක්ක අපි දානියෝ යන්න යනවා. ඊට කලින් දවසේ. සාමාන්‍යයෙන් යනවා. දැන් මේ ළඟදී නම් ඇත්තටම යනවා. ඔකට කියන්නේ ගාල්ලේ මම මැලෑගොඩ අසපුවට යන්නේ. එතකොට ඕකේ චෙප් ලයින් වගේ දන්නවා ඇති. දැන් සිල් ගන්නලා වෙන්න දන්නවා. සාමාන්‍යයෙන් කලින් දවසේ චෙප් ලයින් තමයි උයන්නේ. ඔව්. ඒතර මම කරපු වැඩේ අපි ටීම් එකක් හදාගෙන ඊට කලින් දවසේ ගියා චෙප් ලට උදව් කරන්න.
පින් සිද්ධ වෙනවා. ඔව්. පින කියලා දෙනවා. සාමාන්‍යයෙන් බලලා යනවනේ. යනවනේ කැම්පස් එකේ ඉන්නකොට. කැම්පස් එකේ ඉන්නකොට ගියා. මම ඇඩ්වාන්ස් ලෙවල් කරද්දි ගියා. ඔව්. ඉතින් අර ඒකෙදි මට පුළුවන් වුණා මේ උයන්න හොඳට. ඒ කියන්නේ දුලංජන ඔබ සෙකන්ඩ් ෂයි නෙමෙයි කරේ. නෑ ෆ්‍රෙෂ් අයිඩියා. මාස 7න්. මාස 7ක්. ඒතර මාස 7න් ඔයාට මේක කරන්න මම හිතන්නේ මම ඉස්සෙල්ලම මම සෑහෙන දැන් මාරු වෙලා මට ඇත්තටම ලොකු ෆෝකස් එකක් තිබුණා මම සෙකන්ඩ් ෂයි ඔයා මැත්ස් කරනවා මම සෙකන්ඩ් ෂයි වගේ කරන්න හිතාගෙන තමයි මම ඇත්තටම මේ ක්ලාස් එකකට ගියේ එහෙමයි. චන්ද්‍රසර් ගාවට මම ගියාට පස්සේ චන්ද්‍රසර් කිව්වා ඔයා ෆස්ට් ෂයි try කරන්න බැරිවුණොත් අපි සෙකන්ඩ් ෂයි කරමු කියලා ඉතින් කිව්වා. අන්තිම මොහොතේ චන්ද්‍රසර්ගේ top 20 වත් මම නැගිට්ටා අන්තිම එක්සෑම් වල. මුල් ටිකේ වුණා නැහැ. පැත්ත පළාතක හිටියේ අන්තිම එක්සෑම් දෙකේ වගේ මට නැගිටින්න හම්බුණා. කොහොම හරි ඉතින් පිනකට සහ අර කැපවීම මත ඇත්තටම මේ හොඳ රිසල්ට්ස් එකක් ගන්න පුළුවන් වුණා ඒක. ඒ කියන්නේ ඒකට මාරම එකක් චන්ද්‍රසර් දීලා තියෙනවා. වර්ක්ෂීට් එකකින් චන්ද්‍රසර් හරියටම කරා. ඒ කියන්නේ මම අවුරුද්දකටවත් මම හිතන්නේ නිව් ඉයර් වලටවත් එළියට බැස්සේ නැහැ. ඒ අවුරුද්දේ. තමයි. හරි. ඊට පස්සේ දුලංජන දැන් ඔය A level සිද්ධියනේ. A level ඊට පස්සේ ඔයාට ව්‍යවසායකයෙක් වෙන්න රෑන්ක් එක ආව 32. ඔයා හොඳටම දන්න දැන් ජපුරේ. එතනදී ඔයාට ව්‍යවසායකයෙක් වෙන අදහසක් තියෙනවද? මට ව්‍යවසායකයෙක් කියන්නේ මට තේරුණා මම මැනේජ්මන්ට් කරන්න ඕනේ සහ මම මැනේජ්මන්ට් වලින් ප්‍රයෝජනයක් ගන්න නම් මම ව්‍යවසායකයෙක් වෙන්න ඕනේ කියන දේ මට හිතුණා. මොකද මැනේජ්මන්ට් එකේ ජොබ් කරන්න පුළුවන් සහ ජොබ් ක්‍රියේට් කරන්න පුළුවන්. ඔය දෙකනේ තියෙන්නේ. ඒතකොට ඕකේ මට තෝරගන්න මට ආසාවක් ආවා ජොබ් ක්‍රියේට් කරන්න ඕනේ කියන එක. හැබැයි ඒකට මොකක්ද කරන්න ඕනේ කියලා අයිඩියා එකක් තිබුණේ නැහැ. කොහොම හරි මම චාර්ටර්ඩ් කරන්න පටන් ගත්තා. චාර්ටර්ඩ් එක යද්දී මම ඊට පස්සේ ඒක කරන ගමන් යුනිවර්සිටි යනවා. යුනිවර්සිටි ගිහිල්ලා මම යුනිවර්සිටි එකට ගිහිල්ලා ඇහුවා මම ලෙක්චරර්ස් ලාගෙන් මට කොස් වලට වගේ දෙයක් කරන්න ඕනේ. ලෙක්චරර්ස් ලාගෙන් අහනවා. ඔව් මම අහනවා. මම ඊට කලින් අයියේ මට කියන්නව තිබුණා මම මෙහි වතුරබ දැන් මේ කොස් සම්බන්ධයෙන් වගේ දේවල් සෑහෙන දකින්නවනේ. ඒතකොට මට මේක රිලේටඩ් මට කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට. ඒක නිසා මම ගිහිල්ලා හොයන්න මට හිතුණා. මම බයිසිකලෙන් ගිහිල්ලා මම කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ මෙහි වතුර ප්‍රාදේශීය කාර්යාලයෙන් ගම මේ කොස් එහෙම තියෙනවා මොනවද කරන්න නැද්ද කියලා. ඒතකොට ඒ වෙලාවේ ඒ දවස්වල මොකක්වත් ලොකු ෆෝකස් එකක් තිබුණේ නැහැ කොස් වලට. ටිකක් කරන්න උත්සාහ කරා. නමුත් ලොකු ෆෝකස් එකක් තිබුණේ නැහැ. මට කියපු දේ තමයි දුලංජන මම ඔයාලා දෙයක් පටන් ගන්නවා තාම ලංකාවේ ලොකු දෙයක් පටන් ගන්න නැහැ. මම කියන්නේ 2016 විතර. පාල වෙන මම ඒ ලෙවල් කරන්නේ. එතකොට ලොකු දෙයක් කරන්න පටන් ගන්න නැහැ. හැබැයි ඔයාට පුළුවන් නම් දෙයක් පටන් ගන්න අපි සපෝට් එක උපරිම දෙනවා කියලා. මට ඒ වචනේ මම හිතන්නේ මේ සෑහෙන්න හිට වුණා මගේ හිතට. හරි මයාලා මගේ පස්සෙන් ඉන්නවනේ. දෙයක් කරන්න මට කරන්න පුළුවන් කියලා. මම යුනිවර්සිටි ගිහිල්ලා මම ලෙක්චර්ස් ලා ගියාම ෆස්ට් ඉයර් ගේම මට මෙන්න මේ කොස් වල දෙයක් කරන්න ඕනේ. හැබැයි මට අයිඩියා එකක් නැහැ මම කොහොමද පටන් ගන්න කියලා. මට කියපු දේ තමයි ඔයා පුළුවන් නම් යුනිවර්සිටි ළමයෙක් විදිහට මේක පටන් ගන්න. ඒ කියන්නේ දත්ත සහ තොරතුරු මත පදනම් වෙලා මේක පටන් ගන්න කියන දේ තමයි මට කිව්වේ. හරි. එතනින් නවත්තනවා. ඒ කියන්නේ දැන් මූට කොස් ගැන අයිඩියා එක කියන්නේ චූටි කාලේ. චූටි කාලේ කියන්නේ හොඳට බලන්න තමන්ට ඉස්සරහට යන්න ඕන මොන පාත් එකද කියලා චූටි කාලේ ඉඳන් ඒ වුණ තියෙනවා. කොස් වලට මොකක් හරි කරන්න ඕන. මූගේ වචනෙන් කියනවා කොස් වලට මොකක් හරි කරන්න ඕන. ඒක ගමේ ඉන්නකොට හැදිච්ච කතන්දරයක්. හරි දුලංගල දැන් බයමයි සෙට් වෙන්නේ මුලින්ම කැම්පස් එකේදී. දැන් උඹට දැන් ඔන්ටෙක් වෙන්න කැම්පස් එකෙන් ලැබිච්ච දායකත්වය මොන වගේ එකක්ද කියලා පොඩ්ඩක් කියලා දෙන්න. කැම්පස් එකෙන් අයියේ ලොකු දායකත්වයක් හම්බුණා. කැම්පස් එකෙන් තමයි මට ගොඩක් වෙලාවට පෙන්නුවේ පාර මෙන්න මේ පාරේ ඵලයන් කියලා. එතකොට ඒකට ආපු දේ තමයි මට එකක් දත්ත සහ තොරතුරු මත පදනම් වෙලා තීරණ ගනි කියලා. ඒක කියන්නේ අපි අර හදවතට ඉඳන් හැංගීමෙන්නේ දැන් ගොඩක් අය තීරණ ගන්න. ඒතකොට අපි හිතනවා මට මේක අම්මු හොඳයි, මට මේක හොඳයි. එහෙම කියලා හිතනවා මම තීරණයක් ගන්නවා. ඒතකොට ඒක නෙවෙයි ඇත්තටම සත්‍ය ඒක නෙවෙයිනේ ඇත්තම කතාව. සත්‍ය වෙන්නේ දත්තයි තොරතුරුයි මත පදනම් වෙලා හරි විශ්ලේෂණයක් කරලා නිවැරදි තොරතුරු තීරණයක් ගන්න. හරි. දැන් මේ අපේ කාලේ වගේ නෙවෙයිනේ බා. දැන් ඉන්න උන්ට දත්ත කියන්නේ ලෝකයේ අතේ තියෙන්නේ. එතකොට උන්ට දත් හොයාගන්න එක එච්චර දෙයක් නෙවෙයි. විශ්ලේෂණය කරන්න පුළුවන්ද උන්ට? ඒක විශ්ලේෂණය කරන මහ ලොකු දෙයක් නෙවෙයි. දැන් අපි ෆයිනල් රිසර්ච් අයිය කරලා තියෙන්නේ දැන් අපි මාස්ටර්ස් රිසර්ච් කරනවා, PhD රිසර්ච් කරනවා. එහෙම නෙවෙයි. එච්චර රිසර්ච් මට්ටමට යන්න දෙයක් නැහැ. එක පොලේකට ගත්තනම් අපිට ඒක දැන් Excel sheet එකකට ওই ටික දාගත්තනම් අපිට graphs අඳලා බලන්න පුළුවන්. ඕක ටික වගුවකට දාලා බලන්න පුළුවන්. එක දැන් අයියලා උනා කියලා දෙනවනේ මේක විශ්ලේෂණය කරන ක්‍රම. ඒතකොට ඒ වගේ දේවල් වලදී දැම්මම ඒවා තමයි ඉතින් දිගටම තියෙන්නේ. දැන්
ඇඩ්වාන්ස් ලෙවල් වල එන නොලෙජ් එක තමයි යුනිවර්සිටි එකේ වේවා මාස්ටර්ස් වල වේවා ඉතින් එහාට සියල්ල. දැන් මම ඔය ටික කරලා තියෙන නිසා මම බය නැතුව කියන්න පුළුවන් මට. මොකද ඔතන එහාට සම්පූර්ණ යූස් වෙන්නේ ඔය ඇඩ්වාන්ස් ලෙවල් නොලෙජ් එකනේ. එතකොට ඕක පොලිෂ් කරන එක තමයි අපි කරන්නේ විතර. ඇත්තටම අපි කරන්නේ සරල විශ්ලේෂණයකින් ඉඳලා ගැඹුරට යන එක. ගැඹුරට යන එක. එතකොට ඔක ඔය ඇඩ්වාන්ස් ලෙවල් කරන කාලේ ඉගෙන ගන්න ටිකෙන් අපිට ලොකු ගේමක් ගන්න පුළුවන්. කියන්නේ 75ක් 80ක් ගේම ගහලා ඊටු ටික අපිට පොලිෂ් කරගන්න තමයි යුනිවර්සිටි අපි යන්නේ. අන්න ඒකයි වාට නිතරම කියන්නේ ඔය දකින ෆොටෝස් හරි දකින මොනවා හරි විස්තරයක් කියන්න නෙමෙයි. හරි දත්ත ටික හොයාගෙන ගුරුවරයෙක් තෝරගන්නකොට වුණත් ඒ දත්ත මත පදනම් වෙලා හරිම ගුරුවරයා තෝරගන්න කියලා. ඒ නිසා නිතරම මතක තියාගන්න ජීවිතේ තොරතුරු ගන්නකොට ජීවිතේ තීරණ ගන්නකොට ඔයා හරි දත්ත හරි තොරතුරු අනිවාර්යයෙන්ම රැස් කරන්න. අපි අන්තිම කතන්දර වලට යන්නේ. දුලංචන දැන් ඉන්නේ බං අපිත් එක්ක ඉන්නේ එලවල් ළමයි. එලවල් ළමයි හැබැයි අපේ ජෙන් එක නෙමෙයි. ඒක අපි මතක් ගන්න ඕන මොකද අපේ ජෙන් එක නෙමෙයි මේක. සෑහෙන්න වෙනස්. එතකොට මේ ජෙන් එකේ ඉන්නවා දැන් අපි සාමාන්‍යයෙන් පන්තියේ ළමයි කමතෙන් ආවම අපි නිතරම අහන දෙයක් තමයි මොකෙක්ද වෙන්න බලන් ඉන්නේ. එක එක දේවල් කියනවා. චාර්ට් ඇකවුන්ටන්ට් කෙනෙක්, බැංක් මැනේජර් කෙනෙක්, සමහර අය ගැල්ලම සමහරලාට කියනවා මං සැලුන් එකක් දාන්න ආසයි. ඔය වගේ කතන්දර ගොඩ තියෙනවා. හරි. අපි තුමු හරි ඔයාගේ පැත්තෙන් මට ගන්න පුළුවන් ඔන්ටෙක් වෙනවා කියන එකනේ. හරි. ඒ ලෙවල් ළමෙක් ලොකු හිතේ අදහසක් තියෙනවා ව්‍යවසායකෙක් වෙන්න ඕන. ලොකු අදහසක් තියෙනවා. එයා කැම්පස් යන්න තේරෙන්න පුළුවන් නොතේරෙන්න පුළුවන්. කොතනින්ද මම පටන් ගන්න ඕනේ? පටන් ගන්න ඕනේ ප්‍රශ්නකින්යි. මොකක්ද ප්‍රශ්නයක් කියලා ඉස්සෙල්ලා හොයන්න ඕනේ. ලෝකේ තියෙන මොනවා හරි ප්‍රශ්නයක්. මට පොස් කියනදී ප්‍රශ්නයක් වෙලානේ තිබ්බේ. ඒකට කාලින් ඉඳලා. ඒකට උත්තරයක් වෙන එක තමයි මම කරේ. මේ ලෝකේ ප්‍රශ්න වලටනේ අපි වුමනා හදන්නේ, අවශ්‍යතාවයට වුමනා හදන්නේ. එතකොට ඒ දේවල් එක්ක අපි බලන්න ඕනේ ගොඩක් වෙලාවට ප්‍රශ්නකට විසඳුමක්. සහ සාම්ප්‍රදායික රාමුවෙන් පිටත පොඩ්ඩක් අපි තියෙන මේ අත්දැකීම් එක්ස්පීරියන්ස් දේවල් ටිකක් එක එකතු කරලා මේක ගැඹුරට හිතාගෙන නැද්දි අපිට පොටක් එන්න පුළුවන් ඔළුවට. ඒක අමතරව දැන් ඇඩ්වාන්ස් ලෙවල් දැන් කොමර්ස් කරපු අයට මේක බලන නිසා මම හිතන්නේ කොමර්ස් නොලෙජ් එක ඇති දෙයක් පටන් ගන්න. ඊට අමතරව දැන් අපි හිතමු අධ්‍යාපන මට්ටම මදි කියලා හිතනවා කියලා යම්කිසි මට්ටමකදී ඕනෑ තරම් රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය ඇතුලේ බොහොම අඩු මුදලට ඕනෑ තරම් කෝසස් තියෙනවා දැන් ඩිග්‍රී එකක් ගන්න. එතකොට දැන් මම අයියට කලිනුත් කියලා තියෙනවා නිකන් මම ඉන්ටර්නල් මම ස්පෙෂල් ඩිග්‍රී එකක් ගන්න කලින් මම ඔන්ටර්ප්‍රීනර්ෂිප් වලින් ඊට කලින් මම ක්වොලිෆයිඩ් වෙලා. එතකොට මොකද අපි O level failed A level failed කියන එක නෙවෙයි. දැන් ලංකාවේ අධ්‍යාපන පද්ධතිය අපේ කාලටත් වැඩිය අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. දැන් ලංකාවේ අධ්‍යාපන පද්ධතිය ඇතුලේ ඕනෑම ළමයෙකුට විවෘත විශ්වවිද්‍යාලය වේවා, ජයවර්ධන විශ්වවිද්‍යාලය වේවා, කොළඹ විශ්වවිද්‍යාලය, උරුම විශ්වවිද්‍යාලය ඇතුළු සමස්ත විශ්වවිද්‍යාල පද්ධතිය පෞද්ගලික අංශයක් තියෙනවා. මම මේ රාජ්‍ය අංශය ගැන කතා කරොත් සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියම ළමයින්ට ඕපන් කරලා තියෙනවා දැනුම දෙන්න. දැනුම ගන්න. එතකොට ඕනම කෙනෙකුට ව්‍යවසායකයෙක් වේවා, ඕනම ශාස්ත්‍රයක නියැලෙන කෙනෙක් වේවා, Tamanට අවශ්‍ය මොහොතේදී අධ්‍යාපනය ලබා ගන්න පුළුවන් වටපිටාව දැන් හදලා තියෙනවා ලංකාව ඇතුළේ. එතකොට ඕනම ළමයෙකුට පුළුවන් තමන් ඇඩ්වාන්ස් ලෙවල් ෆේල් වුණාද පාස් වුණාද කියන කතාව නෙවෙයි ෆේල් වෙලා නම් සර්ටිෆිකේට් කෝස් එකක් කරලා තමන්ගේ ශාස්ත්‍රය යන්න පුළුවන්. පාස් වෙලා නම් ඩිප්ලෝමා කෝස් එකකින් ඉඳලා ඉස්සරහට යන්න පුළුවන්. එහෙම අදාළ කරන PhD එක දක්වා PhD කියන්නේ අපේ අවසාන ලෙවල් එක ආචාර්ය උපාධියනේ. ආචාර්ය උපාධිය දක්වා හදාරන්න පුළුවන් පහසුකම තියෙනවා. ඒක නිසා ඕනම කෙනෙකුට කිසිම බය වෙන්න හේතුවක් නැහැ. මේකට මේ රට කියන්නේ සම්පත ආකාරයක් අයිය. දැන් මෙතන මම හිතන්නේ ළමයි ඉන්නවනම් විදේශගත වෙච්ච අය හරි නැත්නම් කවුරු හරි ඉන්නවනම් ඒ අයට තේරෙනවා මේක ගිහිල්ලා විදේශ රටකට බහිද්දි පළවෙනි දවස් 3-4 දින ආතල් එක ඊට පස්සේ නෑ. මොකද ඒක ස්ට්‍රෙස් එක, ඒ කැමරටාවන්, ඒ දේශගුණික විපර්යාස ඒවත් එක්ක අපි රට කොයිතරම් සෞභාග්‍යවන්ත වාසනාවන්තද කියලා ඕනම කෙනෙකුට තේරෙනවා මෙහෙට අපි සල්ලි අතින් අඩු මට්ටමකින් කියන්නේ ධනය අතින් අඩු මට්ටමකින් රටක් වෙන්න පුළුවන්. ඒකට හේතුවත් අපිමනේ. නමුත් ස්වභාව සෞන්දර්යය අතින් අපිට උපරිම සම්පත් දීලා තියෙනවා. එතකොට ඒ සම්පත් ගන්න තමයි ගොඩක් රටවල් ධනෙ හොයන්න ගත්තේ. ඒ ධනෙ හෙවිවි ප්‍රතිඵලයක් අස උන් පොසත් වුණා. අපිට ස්වභාව ධර්මයේ සම්පත් උපරිම වශයෙන් දීපු නිසා අපි දුප්පත් වුණා. එතකොට මාස 6ක් ශීත කාලය සහ මාස 6ක් මේ උණුසුම් කාලය අපිට නැහැනේ. අපි දිගටම සෞඛ්‍ය දේශ ගුණයක් තියෙනවා. එතකොට ඒක නිසා අපිට සල්ලි අතින් ලොකු උවමනාවක් නැහැ. අපිට ජීවත් වෙන්න එළියට බැසහම කන්න බොන්න ටික ඕන ටිකක් තියෙනවා. ඒක නිසා අපි මං හිතනවා අපි දුප්පත් වෙන්න ප්‍රධාන හේතුවක් ඒක. මොකද අපිට ස්වභාව සෞන්දර්යයෙන් සම්පත්
ආකාරයක් දීලා තියෙනවා. ඔය සම්පත් ආකාරයෙන් අපි හරියට ප්‍රයෝජන ගන්න නැහැ. එතකොට ඕක ඔය සම්පත් ආකාරයෙන් ප්‍රයෝජනෙට ගන්න ඒ ලෙවල් කොමර්ස් කරන ළමකට හොඳටම පුළුවන්. මොකද එයා තමයි දන්නේ බිස්නස් එකක් මේ ඔන්ටර්ප්‍රීනර්ෂිප් කියන්නේ තියෙන සම්පත් වලට අගේ එකතු කරලා ධනයක් උත්පාදනය කරන මිනිස්සෙක්නේ. ඒතකොට ධනයක් උත්පාදනය කරන්න අපි සර්විස් එකක් හරි නැත්නම් අපි තියෙන මැටීරියල් එකක් අවශ්‍ය කරලා ප්‍රොඩක්ෂන් එකක් හරි මොනවා හරි කරනවා නම් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරන්න අපි මේ ස්වභාව සෞන්දර්යයේ තියෙන මේ සම්පත් මේ ගැටලු මේ වලට විසඳුම් තමයි හොයන්නේ. එතකොට මේ ස්වභාව සෞන්දර්ය සම්පත් උපයෝගී කරගෙන මේ ගැටලු වලට විසඳුම් හොයන්නේ. කියන්නේ අන්තිමට උඹ ව්‍යවසායකයෙක් වෙන්න ප්‍රධාන හේතුව උඹට චූටි කාලේ ආපු ප්‍රශ්න. ජැක්ෆෘට් සිලෝන් කියන්නේ තුලංචන ලංකාවේ කොස් වලින් ලෝකයක් හොල්ලපු ප්‍රධාන ආයතනයක්. එතකොට මේ ආයතනය පටන් ගත්ත දවසේ ඉඳලා නැත්නම් මේක හිතිච්ච දවසේ ඉඳලා ඔයාට හම්බෙච්ච දේවල් මොනවද? මම හිතන්නේ සම්බන්ධතා ප්‍රධාන දේ. ඒ කියන්නේ මට ගොඩක් ලොකු මම හිතන්නේ මේ වයස මම තාම 28යි මට. එතකොට මම හිතන්නේ මට මේ 28 ඇතුලේ ලංකාවේ ප්‍රධාන පුද්ගලයෝ ටික ගොඩක් වෙලාවට මුණ ගැහෙන්න හම්බෙලා තියෙනවා. ඊට අමතරව ගත්තොත් ඒ අයගේ දැනුම, ඒ අයගේ අත්දැකීම් ෂෙයා කරගන්න, ඒ දේවල් වලින් මට සෑහෙන දෙයක් ගන්න හැකියාව හම්බෙලා තියෙනවා. ඊට අමතරව අවෝඩ්ස් අතින් ගත්තොත් ගොඩාක් අවෝඩ්ස් හම්බෙලා තියෙනවා. ඒ සම්මාන වගේ දේවල් ගොඩක් ප්‍රධාන එකක් දෙකක් මතක් කරගන්න. දැන් අපි දකුණු පළාතේ ගත්තොත් හොඳම ව්‍යවසාය මධ්‍ය පරිමාණ හොඳ ව්‍යවසායගත ව්‍යාපාරය වුණා 2024. Best Slim Ismeda Best Innovation to Commercialization වුණා 2023. හොඳම නැගින ව්‍යාපාරය වුණා. ඊට පස්සේ ජාතික මට්ටමින් ගත්තොත් හොඳම ඇග්‍රි බේස්ඩ් දැන් නැෂනල් බ්‍රෑන්ඩ් එක්සලන්ස් වල අපි හොඳම ඇග්‍රි බේස්ඩ් සෙක්ටර් එකේ හොඳම බ්‍රෑන්ඩ් එක 2024 කියන්නේ මේ අවුරුද්දට දෙන එකේ. ඒ වගේ අර ගොඩක් තියෙන අවෝඩ්ස් ලාගෙදී මම හිතන්නේ විශාල ප්‍රමාණයක් තියෙනවා. මම හිතන්නේ අවෝඩ්ස් වලට වඩා වටින්න වට හම්බෙච්ච කන්ටැක්ට්ස් ටික. කන්ටැක්ට්ස් කියන්නේ මට හම්බෙච්ච දැනුම අත්දැකීම් කුසලතා ඒ ටික මට සෑහෙන වටිනවා. මොකද මම ජීවිතය ගැන ලොකු පරිචයක් ලැබපු මිනිස්සු ආශ්‍රය කළා මම ඒ ආශ්‍රය වලින් ලොකු පරිචයක් ලබා ගත්තා. ඒතකොට මම අවුරුදු 28ක් ඇතුළත මම හිතන්නේ මම දුක් වෙච්ච දවසක් නැති තරමයි. ඒ කියන්නේ මම පොඩි කාලේ ඉඳලා මම එහෙම දුක් වෙච්ච මිනිස්සෙක්වත් මම කවදාවත් මට මතක ඇති කාලෙක මම අඬලා හරි දුක කියන්නේ මොකක්ද කියලා එහෙම මට ෆීල් වෙලා නැහැ ඇත්තටම. ඒක නිකන් අස්වාභාවික වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් වැළපිලා නැහැ. සහ වැළපිලත් නැහැ. මට තරහ ගිල්ලත් නැහැ ඇත්තටම. ප්‍රශ්න නැතුව නෙමෙයි. ප්‍රශ්න නැතුව නෙමෙයි. ප්‍රශ්නයක් ඇතුළේ මම අඬන්න පුරුදු වෙච්ච මිනිස්සෙකුත් නෙවෙයි. එහෙම අඬන්න තරම් ඇත්තටම දෙයක් තිබුණෙත් නැහැ ඉතින්. මොකද මම අත්දැකීම් හෙව්වා. නිතරම මට අත්දැකීම් මම අර පොඩි කාලේ ඉඳලා රාහුල මේ පොඩි හාමුදුරුවෝගේ කතාව ගොඩාක් ෆලෝ කරා. ඒ කියන්නේ අර බැලි හොරක් උඩ දාලා උදේට අත්දැකීම් මේ මට අවවාද අනුශාසනා දෙන්න කියන්නේ. ඒක මම මාර විදිහට මට ඒක හිතට වැඩිච්ච කතාවක්. ඒකත් එක්ක අපි මාර විදිහට දියුණු වෙනවා ඇත්තටම. ඉතින් මම දකුණු මම රැග් සීසන් එකේදී පවා මම හොස්ටල් ඉන්න ප්‍රධාන හේතුව තමයි මට ඒ එක්ස්පීරියන්ස් එක ඕනේ හින්දා. ඒකට මම යුනිවර්සිටි ඉන්න කාලෙත් මම හිතපු දේ තමයි මට හරි ඕකේ මම මේක අත්දැකීම ගන්නවා. මේක අත්දැකීම ගත්තොත් මට වැටුණත් මේකෙන් නැගිටින්න පුළුවන් නේ. දැන් මේ එකපාරක් මේ ෆැක්ටරි ඔක්කොම ගිනි ගන්නවා. සමහරක් වෙලාවට පොඩි ඉස්සරලා කාලේ පටන් ගත්ත කාලේ මම පොඩි ලොරියක් ගෙනාවා. ලොරිය ගෙනල්ලා සතියෙන් කුඩු වට්ටගෙන හැපුණා. මම ඒ දවල් දැක්ක දේ තමයි මම හරි හැපුණා නම් මට පුළුවන් ඉතින් මේ හැපිච් එක ගොඩ දා ගන්න පුළුවන් ක්‍රමේ හොයාගන්න. දැන් ලොරියක් හැපුණාට එතකොට මට දැන් අරගෙන මොකද ඒ නිසා මම දානවා පාත් එක. එතකොට මම නිතරම හිතමු දෙයක් තමයි හරි. මේක ෆේල් වුණා නම් මෙතනින් ලොකු දෙයක් මට ගන්න පුළුවන් නේද කියන එක. ඕක මම වගේ අහන්න හිටු එකක්. ඒ කියන්නේ මේක කරගෙන යද්දී බාධක ආවේ නැද්ද? බාධක සෑහෙන ආවා. බාධක ආවා ඉස්සෙල්ලම මම හිතන්නේ ගෙදරින් ඕන කෙනෙකුට බාධාවක් එනවනේ. දැන් මමයි සාමාන්‍ය යුනිවර්සිටි ළමයි කරනකොට අර ඩිග්‍රී එක සහ ප්‍රොෆෙෂනල් කෝස් එකක් කරනවා අපේ යුනිවර්සිටි එකේ. ඔව්. එළියට ගියාම තව ටිකක් ප්‍රොෆෙෂනල් කෝස් එකක් අඩුයි කරනවා. නමුත් මම ඉන්න කාලේ මම චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කරා, HRM කරා, සයිකොලොජි කරා, ඔන්ටර්ප්‍රීනර්ෂිප් කරා. ඔය වගේ මම කෝසස් 6ක් කරා යුනිවර්සිටි කාලේ ඇතුළතදී. එතකොට යුනිවර්සිටි කෝස් එක අමතරව. ඊට අමතරව මම ඊට පස්සේ මාස්ටර්ස් කරා පෝස්ට් ග්‍රැජුවේට් එක ඒ වගේ සහ ෆුඩ් සයන්ස් ඒ වගේ පැති බෑග්ග්‍රවුන්ඩ්ස් ගණනාවක් මම කරපු නිසා ගෙදරින් ඇයි මෙච්චර කෙනෙක් ඔබ මේ බුද්ධලාලි කෙනෙක් වෙන්න හදන්නේ කියලා ෆීල් එක එනවා. ඒ කියන්නේ මුල් කාලේ. මොකද කොස් එක අහුලගෙන මේ කොස් එක අපේ අම්මලාගේ සාම්ප්‍රදායික මතය. මොකද ඒක කොස් එක ටිකක් අහුලලා අම්මට මම දැන් එවන්න ඕනේ මම ලැබ්ස් වල
ඒ කරද්දි ඒතකොට අම්මා කෝල් එකක් දීලා අඬන වෙලාවල් තියෙනවා මේ පොස්සට අහවල කියන ගම මිනිස්සු මට hina වෙනවා මොන රෙද්දද කරන්න කියලා අහපු වෙලාවල් තියෙනවා අම්මා අඬපු වෙලාවල් තියෙනවා ඉතින් මම ඒ වෙලාවේ කිව්වේ මම මිනිස්සුන්ට ඕන දෙයක් අවුලක් නැහැ කියන්නේ මොකද මේ මිනිස්සු දන්නේ නැහැ නේ මං ගන්න දේ ඒක නිසා අවුලක් නැහැ කියන්නේ මම ඉතින් ඒක දරාගෙන හිටියා ඊට අමතරව ඉතින් ෆයිනෑන්ෂියල් පැත්තාවත් මම අර කොමර්ස් නොලෙජ් එක සහ මම අර කෝසස් කරන්නයි ගත්තේ ස්පෙෂලි කෝසස් කරන්න ගත්ත හේතුව තමයි මට ඒ නොලෙජ් එක ඕන නිසා ඒ එක්ස්පීරියන්ස් එක ඕන නිසා මම අර කලින් කිව්වා එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒ හැමදේම මේකට ඇඩප්ට් කරලා තියෙනවා එතකොට මම කරන හැම අසයින්මන්ට් එකක්ම ප්‍රසන්ටේෂන් එකක්ම ෆයිනල් රිසර්ච් පවා මම මේ මගේ ව්‍යාපාරය බේස් කරගෙන මම කරා. එතකොට මටම පේනවා මේ growth එක. මටම පේනවා මේකේ අඩුපාඩු. එතකොට ඒක නිසා අර ආපු බාධක මම හිතන්නේ අර බාධාවක් වුණේ නැහැ දැන්. උදාහරණයක් විදිහට 2019 ආපු කොරෝනා වසංගතයේ වෙලාවේ තමයි අපි ඔය ගොඩක් රිසර්ච් කරන්න ගත්තේ. එතකොට ඒ වෙලාවේ අපි ඕකේ දැන් දුවන්න බෑ. අපි එහෙනම් වෙන දෙයක් ફોකස් කරමු කියලා අපි ප්‍රොඩක්ට් හදන්න ගත්තා. මොකද ප්‍රොඩක්ට් හදන්න අපිට නොලෙජ් එක නෙවෙයි. නොලෙජ් එක හොයන්න ගත්තා. පොත්පත් කියවන්න ගත්තා. කරලා අපි ගොඩාක් ලොකු රේන්ජ් එකක් අපිට ලොකු නොලෙජ් එකක් ලොකු රේන්ජ් එකක් ගන්න වුණා. ඉතින් 2022 ආපු ක්‍රයිසිස් එක වෙලාවේ තෙල් නැති වුණා. තෙල් නැති වුණු වෙලාවේ වුණු දෙයක් තමයි අපි 25000ක් විතර තෙල් පුච්චපු ෆැක්ටරි එකක් දවසකට. බූම් තෙල් සහ ඩීසල්. එතකොට අපිට දැන් දුවන්න බැහැ තෙල් නැතුව. අපි කතා වෙච්ච දේ තමයි මේ තෙල් වලින් දුවන්න ගත්තොත් එහෙම හරියන්නේ නැහැ. අපිට පර්මිට් එකක් හම්බුණා. හම්බුනේ ෆැක්ටරි එක දුවන්න ඕන නිසා එක්ස්පෝර්ට් කරන නිසා හම්බුණා. නමුත් මේක දුවන්න හිටියොත් එහෙම දුවන්න වෙන්නේ. නමුත් ඒක නිසා මේ වහලේ හීට් එක වගේ දේවල් ඊට පස්සේ දාර වගේ දේවල් අපි ඕල්ටර්නේටිව් වලට යම් කියලා. දැන් අපි අයියේ මේ වෙද්දි තෙල් කන්සම්ප්ෂන් එක බිඳුවයි. එතකොට රුපියල් 25 දැන් 25000කින් දැන් 75000ක් විතර. දැන් තුන්ගුණකින් වැඩි වෙලා. ඒකට ඒක ගන්න රුපියල් 75000ක කොස්ට් එකක් දරන්න ඕන එක අපි ඒක බිඳුව කරලා තියෙනවා. ඒ වගේ බාධක ආපු හින්දා තමයි ඒ වගේ අඩියක් තියාගත්තේ. ඒකට මම අපි කවදාවත් මේක ඉන්නවා හොඳ ටීම් එකක්. අපි කවදාවත් එහෙම බාධක කියන දේවල් මම හිතන්නේ අර අඬන්න ඕනේ කියන මට්ටමට අරගෙන නැහැ. ඒක එක්ස්පීරියන්ස් එකක් ගමු. ඒකට මොකක්ද ඔප්ෂන් එක කියලා හිතලා දෙන්න. ඉතින් අර ඔයාලට දැන් තේරෙනවා බාධක කියන්නේ ජයග්‍රහණය එක පාරක් විතරයි. බාධක කියන එක ගණන් ගත්තොත් අපිට මේ මුකුත් කරගන්න බෑ. ඒක ජයග්‍රහණයේ පාර කරගත්තොත් අපිට සාර්ථක වෙන්න පුළුවන්. හරි දුලංචන අපි අන්තිම ෂොට් එකට යමු. ගොඩක් දේවල් කතා කරා. අපේ ළමයින්ට ඕන කරන ගොඩාක් විස්තර වලින් ගත්තා. ජැක්ෆෘට් සිලෝන් හදන නිෂ්පාදන කීපයක් මම අතර ගන්නවා. පොඩි පැහැදිලි කිරීමක් කරමු. මොනවද මේ මොකක්ද මේ ඇයි මේක හදන්නේ වගේ එකක්. මුලින්ම කොස් නූඩ්ල්ස් එකක් මගේ අතේ තියෙනවා. මේක හදන්නේ ඇයි? මේකයි කොස් ඇට බේස් කරන් හදන එකක්. එතකොට ඕක අපි ලෝකෙම ෆස්ට් ටයිම් කොහොමද කොස් ඇට වල නියුට්‍රිෂන් ලෙවල් එක සහ කොස් ඇට වල කොහොමද අර කොස් ඇට කන්න ආසයින් ගොඩක් අය. ඒතකොට ඒක අපි පොඩි සර්ව් එකක් කරා. කරාට පස්සේ අපිට ආපු දෙයක් තමයි නූඩ්ල්ස් කියන්නේ කොස් ඇට වලින් කන්න බලාපොරොත්තු වෙන කස්ටමර් බලාපොරොත්තු වෙන දෙයක්. ඒකත් එක්ක අපි තීරණය කරා කොස් නූඩ්ල්ස් එකක් හදනවා කියලා. ඒක අපි අවුරුදු 5ක් විතර ඔකට මහන්සි වුණා. මහන්සි වෙලා අපි කොස් ඇට බේස් කරගෙන හදපු නූඩ්ල්ස් එක තමයි ඔක. ඒතකොට කොස් ඇට වල නියුට්‍රිෂන් ලෙවල් එක සහ කොස් ඇට වල ගුණය ගොඩක් වෙලාවට ඔකට පරිම ගන්න අපි උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඒක පාරිභෝගිකයන්ට දෙන්න තමයි ඔක අපි හදලා තියෙන්නේ. ඊළඟට විශේෂ පැකින් එකකින් හදලා තියෙනවා දුලංචන නියුට්‍රි ප්ලස් නූඩල්ස් එක. ඕකයි හයි නියුට්‍රිෂන් නූඩල්ස් එකක්. ඕක සාමාන්‍යයෙන් අපිට ඕනේ ජිම් වලට යන අයට නැත්නම් පොඩි ළමයින්ට වැඩිහිටියන්ට වගේ අයට ස්පෙෂල් එකක් හදන්න ලෝකේ නියුට්‍රිෂන් ලෙවල් එක වැඩිම නූඩල්ස් වලින් එකක් ඕක. ඒකට ඕකේ ග්‍රෑම් 100ක ප්‍රෝටීන් විතරක් අපි ග්‍රෑම් 22.7ක් දක්වා උඩට අරගෙන තියෙනවා. ඊට පස්සේ ඕක ඩයටරි ෆයිබර් නැත්නම් ආහාර තන්තු 15.9ක් දක්වා උඩට අරගෙන තියෙනවා. ඒ වගේ ගොඩක් ගුණදායක මට්ටමින් පෝෂ්‍යදායක මට්ටමින් ඔය නූඩල්ස් එක අප් කරලා තියෙනවා. දුලංජන මෙහෙමයි. දැන් අපි මෙච්චර කාලයක් නූඩල්ස් කෑවේ කෙටි ආහාරයක් විදිහට. රැයට අපිට බත් උයා ගන්න අමාරු වුණාම ඔන්න නූඩල්ස් එකක් ගහගෙන හදා ගන්නවා. හැබැයි ගුණයක් නැහැ. දැන් ඔබ කියන්න හදන්නේ අපේ නූඩල්ස් කාලත් අපේ ඇඟේ ශක්තිය වර්ධනය කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම අපි ඒකට තමයි ආවේ. අපි සියල්ස් අපිට පෝෂණය තමයි අපේ ස්ලෝගන් එකයි. එතකොට අපි ස්ලෝගන් එක සියල්ස් අපිට පෝෂණය කියන්නේ. සියල්ස් අපිට පෝෂණය. හරි. පෝෂණයෙන් කියන එක. එතකොට ඒකත් එක්ක අපි උත්සාහ කරන්නේ විතරම අපේ හදන ප්‍රොඩක්ට් නියුට්‍රිෂන් ලෙවල් එකෙන් ගොඩක් අප් කරන්න සහ පාරභෝගයන් ගන්න පුළුවන් මිලකට ඒක දෙන්න. එතකොට ඔය ගොඩාක් නිෂ්පාදන තියෙනවා අපේ. එතකොට ඔය වගේ නිෂ්පාදන අපි ගොඩක්ම සැලසුම් කරන්නේ ඔය වගේ ගුණාත්මකතාවයේ වැඩි වෙන සහ අපි ගොඩක් වෙලාවට කෘත්‍රිම වර්ණක රසකාරක කතාපාගෙන ඉඳලා කිසිම දෙයක් නැතුව නැචරල් තමයි මේ හැමදේම ෂුවර්ද ෂුවර් මොකද ඔය රිපෝට්ස් වලින් අපි සර්ටිෆයි කරලා තියෙනවා. ගොඩාක් එහෙම ගහලා තියෙන ඒවා සමහර වෙලාවට තියෙනවා.
කිසිම දෙයක් නැහැ. මොකද එහෙම ගහලා තියෙනවායි සමහර වෙලාවට තියෙනවා කිව්වට ඕනම කෙනෙකුට පුළුවන් ඒක හොයාගන්න. මොකද ඔයා නිතරම පරීක්ෂාවට ලක් වෙනවා සහ එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් ඕවා අපි බලනවා අපේ ක්වොලිටි එක තියාගන්න නිතරම. ප්‍රිසර්වේටිව්ස් වගේ දේවල් ඇත්තටම අහිතකර නැහැ. මම කියන්නේ අහිතකරයි කියලා. හැබැයි අපි ඒක යූස් කරන්නේ නැහැ. මොකද ඒක සාමාන්‍යයෙන් ආහාර විද්‍යාවේදී කියන්නේ නැහැ කෘතිම වර්ණක රසකාරක කල්තබා ගැනීම ද්‍රව්‍ය කියන දේවල් අතිශය අහිතකරයි කියලා. නමුත් අපි කම්පැනි එකක් විදිහට අපේ වැලියු එකක් තියෙනවා. අපි ඒක යූස් කරන්නේ නැහැ කියලා. ජැක්ෆෘට් සිලෝන් දුලංචන විතානගේ ගමක පුංචි කොල්ලෙක් අද වෙනකොට ලංකාවේ කොස්වලින් ලෝක හොල්ලපු ප්‍රධාන ආයතනයක හිමිකරුවෙක් අධ්‍යක්ෂකවරයෙක්. දුලංජනට මෙහෙම පුළුවන් වුණා නම් ඇයි ඔයාට බැරි කියන හැම තොරතුරක්ම දැන් දුලංජන අපිට කැත නැතුව දුන්නා. එනිසා මේ තොරතුරු වලින් ඔයා දියුණු වෙන එක තමයි අපේ අරමුණ. මගේ ළඟට එනවා ජීවිතේ පරදින්න බෑ. දිනන්නම් විතරයි පුළුවන්. දුලංජන කැත නැතුව විස්තර දුන්නට බොහොම පිං. Thank you. අපි නැවත හම්බෙමු. Anyway.